ආයි කියනවා හැමෝටම ඔන්න මම අදත් ආවා මගේ අලුත්ම වීඩියෝ එකත් එක්ක. අද අපි කතා කරන්නේ ඔයාගේ කාර් එකේ කී එක කොහොමද මොඩිෆයි කී එකක් බවට පත් කරගන්නේ කියලා. හොඳයි. එහෙනම් මගේ දකුණු අතේ තියෙන්නේ Toyota vitz Yaris වැනි වාහන සඳහා 2 button original key එක. ඔය මගේ වම් අතේ තියෙන්නේ AliExpress මගෙන් ගෙන්නපු flip key එක. මේ key එක 2 button flip key එකක් වුණත් ඔයාට පුළුවන් ඔයාගේ වාහනේ මොඩල් එක අනුව 2 button 3 button 4 button විදියට ඔයාට ඕඩර් කරලා ගෙන්න ගන්න පුළුවන්. මෙන්න මේ flip key එක ඔයාට පුළුවන් ඔයාගේ original key එකේ විදියට කපා ගන්න. මම දන්න විදියට නම් ලංකාව තුල මෙවැනි keys මිලදී ගන්න තැනක් නැහැ. ඒ නිසා ඔයාට සිද්ධ වෙනවා AliExpress එකේ ඕඩර් කරන්න. එහෙනම් ඒ ඕඩර් කරන ආකාරය මෙන්න මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. AliExpress එකේ ඔයා flip key ලෙස type කරලා search කරන්න. එතකොට ඔයාට keys ගණනාවක් දකින්න ලැබෙනවා. එහිදී ඔයාගේ මොඩල් එකට ඔයාගේ වාහනේ මොඩල් එකට ගැලපෙන key එක ඕඩර් කරගන්න. එහෙනම් වැඩි කතා වුණේ නැහැ. අපි බලමු ඔයාගේ key එක කොහොමද modify key එකක් කරගන්නේ කියලා.
එක ඔයාගේ වාහනේ රිමෝට් කී එක විදිහට දැන් භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව ෆ්ලිප් කී එක ඔයාගේ වාහනේ කී එකේ ආකාරයට කපා ගැනීම මගින් ඔයාට පුළුවන් ඔයාගේ වාහනය ස්ටාර්ට් කරන්න. ඒ කොහොම වුණත් මම කොයිම වෙලාවකවත් රෙකමන්ඩ් කරන්නේ නැහැ මෙන්න මේ ෆ්ලිප් කී එක ඔයාගේ වාහනේ ස්ටාර්ට් කරගෙන යන්න භාවිතා කරන්න කියලා. ඒකට හේතුව තමයි මෙන්න මේ ෆ්ලිප් කී එක ටිකක් බරයි. අන්න ඒ නිසා හොඳම ඔප්ෂන් එක තමයි ඔයාගේ මෙන්න මේ ෆ්ලිප් කී එක රිමෝට් කීයක් විදිහට ඔයා භාවිතා කරන්න. ඔයාගේ වාහනේ ස්ටාර්ට් කරගෙන යන්න ඔයා වෙනම කී එකක් ළඟ තබා ගන්න. එහෙනම් මෙන්න මේ වීඩියෝ එක බලලා ඔයා නොදන්න යමක් ඉගෙන ගත්තා නම් සතුටු වුණා නම් මෙන්න මේ පහළ ඇති subscribe button එක press කරලා මාව subscribe කරන්න. like කරන්න, පහළට comment කරන්න. එහෙනම් සුබ දවසක්.